आई भवन रेकॉर्डिंग डॉटर के यूट्यूब नालिकावाहरा अत दिन अभी ओब्बट गेने बलापुर दीवन नम निवसे प्रधान दौरे मे विधि तीयागन वेडसटन मालावे हेने एपिसोड इधं अभी ओब्बट एपिसोड हया पुरावट विविध मातृका वसे मे प्रधान द्वारे कोई आकार दोष रहितव तीयागन दोषा नेतु ओबगे प्रधान द्वारे कोई आकार स्थापने कर्ण कारण राशिया साकच्चा कर इतिंग ओब समहार विट फलवे मे एपिसोड हत बलनमेसा ओबट आराधने करण मेके एपिसोड हयाक तीन ए हयट द लिंक संबंध विय है कि आकार पहातीन दीनो इतनी पहातीन तीन एवट गिहट पुलवांग पेर वेडसरा अंटे नरंबल वोट हेन वेडसरा मुकद अभी वेडसरा हयाक पुरावट साकच्चा करपु विविध कारण कारण अद हेन वेडसट एसियाल गण्य नह मुकद वेडसरा हये दि कथा करप कर्ण कारण हय विनम कर्ण कारण हया कि हेन वेडसरा अभी अद दिन साकच्चाकरा तवत् कारण पीली बंद इध अभी ओब्बट हयवेनी वेडसटने पत्कर मे अतुनस पिटवेन दुर्वाणु शुभाशुभ आकार अटक पीली बांधव अभी अद दिन ओब्बट की तवत् अटक तीन एगन तोन्न अभी अद दिन कीनवाकन कारण एहनम अभी ये कारण योम नमवेनी गृहनाम आकार विधिट ओब्बट सदाकरण उग्र निवास मैं उग्र निवास तेनि कोहमद अभी प्रधान दुर तीन उन्न प्रधान दुर नगेन हिट योदला तीन पूर्वांक तीन इट पे अणि दुर ऐके अपे पिटपस दुर पूर्वा अन्न ए दुर योदला तीन उत्तर दिशावटन एम नेता प्रधान दुर योदला तीन उत्तर दिशावट गेदर अणि पिटवी मे दुरट नगेन हिट योदला तीन उन्न एवेनि निवास नम एवेनी निवासेक तीन बाले तमाय सियलु आकारे दुख लेबिने स्वभावे इतकोट मे निवासे अशुभ निवासेक विदिर तमाय अपिट कियानर पुलुवंकम लेबेन्ने मेनिसा ओबगे निवास सलसुम करन अवस्थावेदी मेगेन उन्न अवधाने यमु करन्नट वेन्ने मोकद निवासे सलसुम करन इंजिनियर शिल्पिया समहर विट आचार्य उपाध्यायक वेन्नट पुलुव नमुत एवेनी तत्वेकदी उनात मेवेनी वास्तुमे करुणु पिलिबंद ओहुगे दनीम केबनुद इतिं एवेनी दनुमक् तियेन केनेकु लवा तमयि ओब मे कटयुतु निवैरतिव करगन्नट अवश्य वेन्ने एहेम नैत्तम ओब अपहस्तावयट पत् वेनवा इतिं ए निसा अपहस्तावयट पत् नोवन आकारयट ओब कलयुतु आकारय गेन तमयि अपि ओबट निरंतरयेन recording.lk YouTube नालिकाव हरहा දැනුම ලබා දීලා මේ කරන්නේ. ඉතින් දැන් ඔබ මේ දිශාවන් ගන්නට ඕනි කොයි ආකාරයකද? ඔබ දිශාවන් ගන්නට වෙන්නේ ගේ මැද මාලිමාවක් තියලා. ඒ මාලිමාවෙන් ලැබෙන දිශාවන් අනුව තමයි මේ දිශාවන් ගන්නට වෙන්නේ. එහෙම නැති වුණොත් එහෙම මේ දිශාවන් ගැනීම පවා ගැටලු සහිත වුණොත් ඔබට මේ හඳුනා ගන්නට බැහැ ඔබේ නිවාසයේ කොයි ආකාර නිවාසයක්ද කියන කාරණේ. ඊළඟට අපි යොමු වෙන්නේ නාශ කියන ගෘහනාමයේ සහිත නිවාසය. නාශ කියන ගෘහනාමයේ සහිත නිවාසයක प्रधान दुर पिहिटीन बटहि दिशावट इतकोट अनी दुर गिदरती अनी दुर एम पिटवी मे दुर अभी मुलतेलियट दुर पिहिटीन उत्तर दिशावट उन्न एवेनी पिहिटी मकेमेत्ता उबगे प्रधान दुर उत्तर दिशावट यदिला विना पिटवी मे दुर बटहि दिशावट यदिलतीन अन्न ए निवासे नाशकन गृहनामे सहित निवास अबाउट पत्न मिनम नाशकन गृहनामे आवट पास मेके बलय पावती सीयलु विनाशकन बलय इतकोड़ मेके अशुभकारी स्वभाव गृह दुर्वल पीटी मीतम अपीट पेन्ना दिन पुलवंकम लिस मे वगे दुर्वल नुदाट उप कटयत करट अवश्यकन कारण पेन्ना दिन विशेष सीएल विनाशकील पास अब धनधान्य अभी अध्यापन कटयत सामग विनत्ताकार अभी आदाय उत्पादन कार्य सीएल देट बलपान नाशमे बलयुक्तम यु क्रियाकरण स्वभाव मे दुर्वल वेरदी पिहिटवीय निशा अति करगासा इवनी अति करगनीम नौकरगा अभी मे धनम वोट लबा दें इलंगट अमेन गृहनामे तम रिपुद गृहनामे इध मेवेनी निवासना अभी बहुवीट दखिन्ट लभिन मुखद मे यदि मे प्रधान दुर
දකුණට අරගෙන අනිත් දොරක් උතුරට ගන්න එකෙන් තමයි මේ නිවාසය පිහිටන්නේ. එහෙම නැත්නම් අපේ ප්‍රධාන දොර උතුරට අරගෙන නිවාසෙන් පිට වෙන වෙනත් දොරක් දකුණට ගන්නවා. අන්න එවැනි නිවාසයක් රිපුද නිවාසයක් විදිහට තමයි සැලකන්නේ. ඉතින් දැන් මේ වගේ මේ උතුර දකුණ කතන්දරේ කියද්දී තියෙන නිවාස වලින් වැඩි ප්‍රමාණයක් මේ විදිහට උතුර දකුණ විදිහට ගත්ත නිවාස අපිට නිරීක්ෂණය වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔබගේ නිවාසයත් බලන්න මේ විදිහ වැරදි දිශාවක පිහිටවීමක් කරලා තියෙනවද? වැරදි ආකාරයකට දිශාගත කිරීම කරලා තියෙනවද? ඇතුළුවෙන් පිටවීම ద్వාරයන්. ඉතින් එවැනි පිහිටවීමක් තියෙනවා නම් වහාම නිවැරදි කරගන්න වහාම ඒ සඳහා කළ යුතු කුමක්ද කියලා දැනගෙන කටයුතු කරන්නට ඉතාමත්ම කඩිනමින් කටයුතු කරන්නට ඕනි. දැන් අපි බලමු රිපුද නිවාසයක කොයි විදිය බලයක්ද කටයුතු කරන්නේ කියලා. මෙවැනි නිවාසයක සතුරු බිය තමයි ක්‍රියා කරන්නේ. ඉතින් මේකත් අශුභ නිවාසයක් විදිහට තමයි අපිට කියන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඊළඟට අපි යොමු කරන්නේ අවධානය සුමුක කියන ගෘහනාමය පිළිබඳව. සුමුක කියන ගෘහනාමය ගැන අවධානය යොමු කරද්දී ප්‍රධාන දොර නැගෙනහිරට අනිත් දොරක් දකුණට තවත් දොරක් බටහිරට පිහිටෙන නිවාසයක්. එහෙම නැත්නම් ප්‍රධාන දොර දකුණට නැගෙනහිරට තවත් දොරකුත් බටහිරට තවත් දොරකුත්. එහෙම නැත්නම් ප්‍රධාන දොර බටහිරට අනිත් දිශාවකට දකුණු දිශාවට තවත් දොරකුත් නැගෙනහිර දිශාවට තවත් දොරකුත්. මෙන්න මේ ආකාරයට පිහිටලා තියෙන නිවාසයක් සුමුක කියන නිවාසයක් විදිහට තමයි අපි සලකන්නේ. එතකොට මේකේ බලය භෝග සම්පත් ලැබෙන සුබදායි නිවාසයක් විදිහට කියන්නට පුළුවන්. ඊළඟට අපි අවධානයේ යොමු කරන නිවාසය තමයි ධනද කියන නිවාසය. ධනද නිවාසයේ අවධානය යොමු කරද්දී ප්‍රධාන දොර නැගෙනහිර දිශාවටත් තවත් දොර දකුණු දිශාවටත් තවත් දොරක් උතුරු දිශාවටත් පිහිටා තිබීම කියන නිවාසයක් වෙන්නට පුළුවන්. ඊළඟට ප්‍රධාන දොර දකුණු දිශාවටත් අනිත් දොරක් නැගෙනහිරට තවත් දොරක් උතුරටත් කියන දිශාවනවල ස්ථානගත වීම තියෙන්නට පුළුවන්. ඊළඟට ප්‍රධාන දොර උතුරටත් ඊළඟ දොර තවත් දොරක් නැගෙනහිරට තවත් දොරක් දකුණටත් තියෙන නිවාසයක් ඒ විදිහට පිහිටවන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට පිහිටන්නේ ධනද කියන නිවාසයක් ධනලාභ ලැබෙන සුබදායි නිවාසයක් විදිහට තමයි එම නිවාසය සලකන්නේ. ඊළඟට අපි යොමු කරන්නේ විපුල කියන නිවාසය පිළිබඳව. මේකෙදි ප්‍රධාන දොර දකුණු දිශාවටත් තවත් දොරක් බටහිර දිශාවටත් තවත් දොරක් උතුරු දිශාවටත් පිහිටන්නට පුළුවන්. එහෙම නැත්නම් ප්‍රධාන දොර බටහිර දිශාවටත් දකුණු දිශාවට දොරක් සහ උතුරු දිශාවට දොරක් පිහිටන්නට පුළුවන්. එහෙම නැත්නම් උතුරු දිශාවට ප්‍රධාන දොර හා දකුණු දිශාවට තවත් දොරකුත් බටහිර දිශාවට තවත් දොරකුත් පිටවීමේ ආකාරය ඇතිවන පරිදි නිර්මාණය වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මෙවැනි නිවාසයක් අපි කියනවා ඉසුරු නිවාසයක්. ඒ කියන්නේ ඉසුරු කියන බලයක් සහිත නිවාසයක්. විපුල නිවාසයේ ඉසුරු බලයක් තමයි පවතින. ඒ නිසා සුබදායි නිවාසයක් විදිහට තමයි සලකන්නේ. ඊළඟට අපි යොමු වෙන්නේ අක්‍රාන්ත කියන නිවාසයට. අක්‍රාන්ත කියන නිවාසයේදී ප්‍රධාන දොර නැගෙනහිර දිශාවටත් තවත් දොරක් බටහිර දිශාවටත් තවත් දොරක් උතුරු දිශාවටත් පිහිටීමක් පවතිනවා. ඒත් සමග බටහිර දිශාවට ප්‍රධාන දොරත් නැගෙනහිර දිශාවට තවත් දොරකුත් උතුරු දිශාවට තවත් දොරකුත් පිහිටන්නත් පුළුවන්. එහෙම නැත්නම් උතුරු දිශාවට ප්‍රධාන දොරත් නැගෙනහිර දිශාවට තවත් දොරකුත් බටහිර දිශාවට තවත් දොරකුත් පිටවීමේ ආකාර පවතින ලෙස පිහිටන්නට පුළුවන්. ඉතින් මේ විදිහට පිහිටන අක්‍රාන්ත නිවාසයේ බලය තමයි ශෝක කියන අශුභ බලය. ඉතින් ඒක නිවාසයකට සුබදායි දිශාගත කිරීමක් වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔන්න එවැනි නිවාසයක් නම් තියෙන්නේ ඒ ගැන විශේෂ අවධානය යොමු කරලා කරන්නට ඕනි කොයි ආකාරයෙන්ද වෙනස්කම කියන කාරණය ඔබ දැනගන්නට අවශ්‍යයි. ඊළඟට අපි යොමු වෙන්නේ ගෘහනාමයේ විජය කියන නිවාසය වෙත. විජය කියන නිවාසයේ සතර දිශාවටම පිහිටලා තියෙන දොරවල් සහිත නිවාසය. කියන්නේ නැගෙනහිර බටහිර උතුර දකුණ කියන හතර දිශාවටම දොරවල් පිහිටින ආකාරය තමයි විජය කියලා හඳුන්වන්නේ. එතකොට ප්‍රධාන දොර එන්නට පුළුවන් උතුර දිශාවට එන්න පුළුවන්, නැගෙනහිර දිශාවට එන්නට පුළුවන්, බටහිර දිශාවට එන්න පුළුවන්, දකුණු දිශාවට එන්නට පුළුවන්. එතකොට අනිත් දිශාවලට අනු දොරවල් පිහිටීමක් පවතින පිටට යන්නට පුළුවන් ආකාරය ඔය රජමාලිකාවල වගේ පිහිටීමක් පවතින. ඉතින් එතකොට එවැනි නිවාසයක තියෙන බලය වස්තුලාභ ලැබෙන සුබදායි නිවාසයක් විදිහට තමයි සලකන්නේ. ඒ නිසා ඒක සුබදායි නිවාසයක් විදිහට අපිට පෙන්වා දෙන්න පුළුවන්. ඔබට අපි ගෙනාව දියුණු වෙන්නට නම්
නිවසේ ප්‍රධාන දොර මේ විදිහට තියාගන්න කියන වැඩසටහන් මාලාවක්. ඉතින් මේ මාලාවේ 7 වෙනි එපිසෝඩ් එක තමයි මේ ආකාරයට අද දිනේදී නිමා වෙන්නේ. එහෙනම් අපි ඔබත් සමග දිනු වෙනට නිවසේ ප්‍රධාන දොර කොයි විදිහට තියාගන්න ඕනි කියන 8 වෙනි එපිසෝඩ් එකත් එක්ක තවත් වැඩසටහනකින් හමු වෙන්නට බලාපොරොත්තු වෙනවා. ඔබට ආයුබෝවන්.